Welcome back to another gameplay video. So ඉතින් අද ප්ලේ කරන්න යන්නේ FRAG කියන පට්ට මාතල් ගේම් එක. ඉතින් වැඩි කතා ඕනේ නෑ අපිට. වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් මං මුලින්ම මේ ගේම් එක ගැන කියලා ඉන්නම් ඔයාලට. මේ ගේම් එක ගැන කිව්වොත් FRAG කියන්නේ පට්ට මාතල් ගේම් එකක් ගයිස්. මේ ගේම් එක ගැන මට කියන්න දේවල් නෑ. ඉතින් පට්ට මාතල් මේක අපි වැඩි කතා ඕනේ නෑ. එහෙනම් ඉතින් අපි අපේ වැඩේට බහිමු නේද? හරි, ඔයාලට පේනවා ඇති මෙතන උඩ ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. අඩෝ කැන්සල් බං ඒක. මෙන්න මෙහෙම උඩට ගිහිල්ලා ඩේටා ඔෆ් කරගන්න ඔයාලා. එතකොට මේක ගානට එනවා ගයිස්. මං පෙන්නන්නම්. එක දිගට කතා කරගෙන යන්න විදිහක් නෑ බං. ඇයි දන්නේ? හුස්ම හිර වෙනවා වගේ. අපි කතාවට බහිමු. ඔන්න ඉතින් මං ප්ලේ කරන්න යන්නේ නරුටෝ වගේ චරිතයක් එක්ක. ඔන්න මං එයාට බැස්සා. මෙයාට පුළුවන් ඕන තැනකට මතුවෙන්න වගේම, උල් විදින්න. මං ඒක ඔයාලට පෙන්නන්නකෝ ඉස්සරහට. ඔන්න බලන් ඈ. අමාරුයි බං එන්න එහෙම කරනවා කිව්වට කරන්ට. පේනවනේ කට්ටිය එකතු වෙලා වට කරගෙන ගහන්න බං. ඇයි දන්නේ නෑ? කාගේ පොත්තුද බං මේ? එපා වෙනවනේ. අඩෝ මුගේ පළිය නැති වෙන්නේ නෑ බං මේ පළියක් දාගෙන ඉන්නවා මට නම් එපා වෙලා තියෙන්නේ ඈ. ඔය වගේ උන් නම් එපාම තමා බං. අනික මුන් එන්නේ මගේ පස්සේ විතරයි බං. පාලනය කරන එකාගේ පස්සෙන් විතරක් ඇයි එන්නේ ගියාම බලන්න. ඇයි එන්නේ? ඌව ඉවරයක් කරපුවාම පාලනය කරන්න එකෙක් නෑ කියලා හිතන්නේ. ඇයි බං මේ මං තාම ඉන්නේ? හරි ගයිස්, තව ටිකකින් එහා අමතක වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක කොහොමද කියලා අද. මං බලන් ඉන්නම් එතකන්. හරි, අපිට දැන් උඩට යන්න විතරයි තියෙන්නේ. අපි යම් පටස් ගාලා උඩට. උඩට ගිහිල්ලා මෙන්න මේ C එකට දෙන්න තමයි තියෙන්නේ. අර පැත්තෙන් එකෙක් ආවා. එතකොට මෙන්න මෙතනින් මෙන්න මෙහෙම වටයක් දාන්න ඕනේ. ඌ මෙන්න මේ පැත්තෙන් එන්ට කලින්. පේනවනේ ආවා. දැන් ආයේ අපි වේගෙන් වටයක් දාමු. ඔන්න බං ඇවිල්ලා ඉන්නේ. කට්ටියම කමක් නෑ ඒවා අපිට අදාළ නෑ. පටස් ගාලා තියාගෙන තියාගෙන යන්න තියෙන්නේ. අඩෝ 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 බං මට පුළුවන්. අයියෝ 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 ෂික් බං. ෂික් තව ටිකයි බං තිබ්බේ. කමක් නෑ ඒවට සැලෙන්න හොඳ නෑ. තව එක එක ඉවරයක් කළත් ඒ ඇති බං. ආයේ ඒකටම දෙන්න ඕනේ නෑ. දන්නවනේ ඉතින් අපි කවුද කියලා. ගේම් එකක් YouTube channel එක subscribe කරලා තියාගන්න. හැම වෙලේම කියනවනේ බං. ඔය නිකන් තියෙන බටන් එකනේ. ඕක ඔබන් පලයන් ආයේ ගැලවෙන්නේ නෑනේ. නිකන් තියන්න නෙමෙයි ඔන්න ඕක තියෙන්නේ. හරි ගයිස්, මං එක මැච් එකක් ප්ලේ කරා. FRAG කියන පට්ට මහතල් ගේම් එක ඉතින් ඔයාලා ප්ලේ කරලා බලන්න. අදට මේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඉතින් මං යන්නම්. බයි බයි.